ආයිබෝවන් ඔයාලා සියලු දෙනාම SUK channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අපි මේ දවස්වල කතා කරන්නේ එදිනෙදා කතාබහේදී එහෙම නැත්නම් ඉංග්‍රීසි වාක්‍යයක් ගොඩනගා ගැනීම සඳහා අත්‍යවශ්‍ය වන ක්‍රියාපද 100ක් සම්බන්ධව. ඒකේ දෙවෙනි කොටස තමයි අද දවසේ ඉදිරිපත් කරන්නේ. ඉතින් තාමත් ඔයා මගේ channel එක බලන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගත්තොත් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට notification එකකින් ඒක දැනගන්නට ලැබෙනවා. break කඩනවා බිඳිනවා. broke කැඩුවා බින්දා. broke කැඩුවා බින්දා. will break කඩාවි බිඳීවි. clean පිරිසිදු කරනවා. clean පිරිසිදු කරනවා. cleaned පිරිසිදු කළා. will clean පිරිසිදු කරාවි. send යවනවා. sent යවුවා. sent යවුවා. will send යවාවි යවන්නම්. අතීත කාලයේදී send කියන ක්‍රියාපදේ කියවන්නේ sent sent කියලා. receive ලැබෙනවා. receive ලැබෙනවා. received ලැබුණා. will receive ලැබේවි. ride පදිනවා. බයිසිකලයක් අශ්වයෙක් ඔය වගේ වෙන්න පුළුවන්. ride පදිනවා. road RODE road කියන්නේ පැද්දා. එතකොට පාරට කියන්නේ ඒත් roadම තමයි. නමුත් අකුරු වෙනස්. ROAD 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 පාර. RODE road පැද්දා. will ride පදීවි පදින්නම්. ඉතින් මම මීට කලින් පාඩමේදීත් ඔයාලට මතක් කළා මේ සියලුම ක්‍රියාපදවල තව තේරුම් ගොඩක් තියෙනවා. නමුත් ප්‍රධාන තේරුම තමයි මම ඔයාලට මේ පාඩමේදී උගන්වන්නේ. make හදනවා. make හදනවා. made හැදුවා. will make හදාවි හදන්නම්. play සෙල්ලම් කරනවා. වාදනය කරනවට කියන්නේත් මේකම තමයි. play. played සෙල්ලම් කළා. will play සෙල්ලම් කරාවි. say කියනවා. said කිව්වා. will say කියාවි කියන්නම්. speak කතා කරනවා. spoke කතා කළා. will speak කතා කරාවි කතා කරන්නම්. sleep නිදියනවා. slept නිදාගත්තා. will sleep නිදාගනීවි නිදාගන්නම්. එහෙමනම් මෙන්න මේ දුන්න ක්‍රියාපද 10ක් වර්තමාන අතීත සහ අනාගත යන තුන් ආකාරයෙන්ම හොඳින් කටපාඩම් කරගෙන සූදානම් වෙන්න අපි ඊළඟ කොටසින් නැවතත් හමු වෙනවා. ඉතින් ඔයා මේ පාඩමට කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න ඕනේ. එහෙමනම් යලිත් ඉක්මනින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්.